දේශපාලන ආර්ථික තත්ත්වය සහ මේ රට පත් වෙලා තියෙන අර්බුදයේ හමුවේ ජාතික ජනබලවේගයත් අනිකුත් ආයත දේශපාලන පක්ෂ සහ ව්‍යාපාරත් හැසිරෙන හැටි සහ මෙමාගින් ඉදිරියේදී මේ අවුරුද්දේ පවත්වන නියමිත මැතිවරණය පිළිබඳ බලය කියන කාරණේදීත් ඒ කණ්ඩායම් වල හැසිරීමත් ඇත්ත තත්ත්වය මොකක්ද විය හැකි තත්ත්වයන් සහ මේ මහ ජනතාවට කරුණු ඉදිරිපත් කිරීමට විශේෂයෙන්ම මම කැමැති සඳහන් කරන්න ජාතික ජනබලවේගයේ දේශපාලන ව්‍යාපාරයක් විදිහට ඊටම දුෂ්කර තත්ත්වයන් යටතේදී මේ රටට මොකක්ද වෙමින් තිබුණේ මොකක්ද කළේ ඒ වගේ මොකක්ද වෙන්න තියෙන්නේ කියන කාරණේ පැහැදිලි කළා. ඇත්තට මේ රටේ තියෙන දේශපාලන ප්‍රශ්නයත් ආර්ථික ගැටලුවත් පැහැදිලි කරමින් ඉතින් අපිට තිබුණ ඊටාත්ම අඩු මහජන නියෝජිතත්වයක් සහ සමාජයේ පිළිගැනීම. හැබැයි ක්‍රමිකව අපි කවුරුත් දන්නවා මේ මොහොත වෙනකොට අපි අඛණ්ඩව නොසැලී නොපසුබටව අරගෙන ආපු ක්‍රියාදාමයේ මේ මහ ජනතාව වෙනුවෙන් ගෙනපු ක්‍රියාදාමයේ ප්‍රතිඵලයක් විදියට මේ මොහොත වෙනකොට ජාතික ජනබලවේගය මහ ජනතාව වුන් වැළඳ ගනිමින් ඉන්නවා ජාත්‍යන්තර පිළිගැනීමට ලක් වෙමින් තියෙනවා ඒ වගේම බලය ලබා ගැනීමට සූදානම් කියන තැනටපත් වෙමින් තියෙන තත්වයකදී ඇත්තටම මේ රට අවුරුදු 70 ගාණක් පාලනය කරපු මේ දූෂිත කණ්ඩායම් බියටපත් වෙලා තියෙනවා. මොකද මේ උදෙක්ම මේ සිද්ධ වෙන යන බලහුවමාරුව තවත් එක් දේශපාලන පක්ෂයකින් තවත් දේශපාලන පක්ෂයකට මාරු වීම නෙමෙයි මේ ව්‍යුහාත්මකව මේ වංචාව දූෂණය සහ මානුෂත්වයේ කියන්නේ මිනිස්සුන්ට එරෙහිව ක්‍රියාත්මක කරපු වැරදි ප්‍රතිපත්ති වලට නිමාව තියෙන තත්වයක්. ඒ නිසා ඕන් කලබලයටපත් වෙලා තියෙනවා. ඒ නිසාම වෙන්නට ඕන් පළමු කොටම උත්සාහ කරනවා මේ මොහොත වෙනකොට සමාජයේ මතයක් හදන්න. ඒ ප්‍රධානම දේ තමයි මේ තියෙන අර්බුදය ඇත්තටම අර්බුදයේ හේතු සමාජයේ මිනිස්සු දැනගන්නවා වෙනුවට මතු පිට ප්‍රශ්න ටිකක් පෙන්වන්න උත්සාහ කරන එක. ඇත්තටම වංචාව දූෂණය හොරකම රටේ සම්පත් නිසියාකාරයක නිෂ්පාදන ක්‍රියාවලියට යොදා නොගැනීම දෙන්නෙක්ගේ තුන්දෙනෙක්ගේ අවශ්‍යතාවයට බාහන නිෂ්පාදනය කිරීම මේ කියන සකල විද කාරණා හංගලා මතු පිට වෙළඳපොළ තියෙන කාරණයක් බඩු මිල හෝ ඒ ප්‍රශ්නක් තියෙනවා. ඒක විතරක් පෙන්නමින් සමාජයට පෙන්වන්න හදනවා මේ ප්‍රශ්නෙට උත්තරේ හොයන්න පුළුවන් ඒගොල්ලන්ට විතරයි කියන එක. ඒක මිත්‍යාවක්. ඒ නිසා තමයි ඔය අත්හදා බැලීම් වලට යන්න එපා. මේ ප්‍රශ්නෙට බේරන්න පුළුවන් වෙන්නේ අපි. මේ වගේ අපිට වැඩ පිළිවෙලක් තියෙනවා කියන සමාජගත කරනවා. හැබැයි අපි චුට්ටක් විමසලා බැලුවොත් කවුද මේ කතා කියන්නේ කියන කාරණය ඇත්තටම මේ වංචා දූෂණ නිසා අපි මේ කතා කරන ප්‍රතිපත්ති අකණ්ඩව විවිධ ආණ්ඩු යටතේ ක්‍රියාත්මක කරන්න ඍජුව හා දායක වක්‍රව දායක වෙච්ච අය සමහර අවස්ථාවලදී මෙතිකම් ධර්මින් දායක වෙච්ච කණ්ඩායම් තමයි මේ සමාජයේ මතයක් හදනවා මේ ක්‍රමයේම තමයි තියෙන්නේ කියලා. ඒතර ඒක විශාල භයානක තත්වයක්. මොකද මින් එහා විකල්පයකට සැබෑ ලෙසම මහ ජනතාව ඉලක්ක කරගත්තු මහ ජනතාවගේ ජීවිතේ විනාශ කරන වැඩපිළිවෙලකට යන්න තියෙන පාර වහන්න උත්සාහ කිරීමක් තමයි මේ කරන්නේ. එතකොට ඒක මහ ජනතාව තේරුම් ගන්නට ඕනේ. දෙවැනි කාරණේ තමයි ඔවුන් මේ මොහොතේදී මුහුණ දීලා තියෙන අර්බුදකාරී තත්වයේදී ඔවුන් යම් වැඩපිළිවෙලක් සමාජයට ඉදිරිපත් කරමින් තියෙනවා. ඒක තමයි IMF එක හරහා යම් ණය මුදලක් ගැනීමෙන් මේ රට ගොඩ ගන්න පුළුවන්. ඊට පස්සේ ආර්ථිකය වර්ධනය කරන්න පුළුවන්. මේ මොහොතේදී අපිට මුකුත් කරන්න බෑ මේ තියෙන ණය උගුලක හිර වෙලා ඉන්නේ. ඒ ණය ටික ගෙවා ගන්න නම් රටේ තියෙන ජාතික සම්පත් රාජදේපල සියල්ල විකුණන්න ඕනා කියන මතයක් සමාජගත කරනවා. ඒ මතයට ආණ්ඩුව විතරක් නෙමෙයි අපි හැර විපක්ෂයේ ඉන්න අනිත් කණ්ඩායමුත් මේ සඳහා ඍජුව හා වක්‍රව දායක වෙනවා. ඒක ඊටාත්ම භයානක එකක්. ඔබ දකින්නදී මෑතකදී විපක්ෂයේ ඉදිරිපත් කරපු ඒ ප්‍රතිපත්ති මාලාවන් ඇතුළේ ප්‍රධාන වශයෙන් අවධාරණය යොමු කරලා තියෙනවා එන්නේ ආණ්ඩුවේ වැඩපිළිවෙලම වෙනත් විදිහකට සාධාරණීකරණය කිරීම. හැබැයි ඔවුන් දන්නවා මේ මොහොත වෙනකොට මිනිස්සු යම් තාක් දුරකට පිළි අරගෙන තියෙනවා මේ අර්බුද වලට තියෙන හේතු අතර වංචාව දූෂණය හොරකම ප්‍රධාන භූමිකාවක් කරපු බව. ඒ නිසාම ප්‍රතිපත්තිය ලියනවා වංචාව දූෂණය පිටු දැකීම කියලා පරිච්ඡේදයකට ඉදිරිපත් කරමින් අනෙකුත් කාරණාවලට එනවා. ඒකෙදි මම අවධානය යොමු කරන්න කැමති විශේෂයෙන් මේ
ප්‍රයිවටයිසේෂන් නැත්නම් මේ රාජ්‍ය දේපල විකිණීමේ ප්‍රතිපත්තිය දැනට ආණ්ඩුව අනුගමනය කරන ප්‍රතිපත්තියම සාධාරණීකරණය කිරීම සඳහා විශේෂයෙන් බල ශක්තිය සහ යුටිලිටි උපයෝගීතාවයන් පිළිබඳව අකාර්යක්ෂමතාවයන් රටේ පවතිනවා. මේ උන් නමකුත් යොදා ගන්නවා මේ කරප්ට් ස්ටේට් ඕන් එන්ටර්ප්‍රයිසස් කියලා. කියන්නේ දූෂිත රාජ්‍ය ආයතන. ඇත්තටම යම් දූෂණයක් රාජ්‍ය ආයතනය තුළ තියෙනවා. රාජ්‍ය ආයතනයේ නෙමෙයි ඒතර පුද්ගලයන් නිලධාරීන් ඉන්නේ. අපි කවුරුත් දන්නා දූෂණයේ ප්‍රධානම භූමිකාව ඉෂ්ට කරන්නේ දේශපාලනය. එතකොට දේශපාලනයේ මේ දූෂණ යාන්ත්‍රයෙන් පැත්තකින් තියලා දූෂිත ආයතන තියෙනවා. ඒ නිසා මේ දූෂිත ආයතන ගොඩ ගන්න නම් මේවා විකුණන්න ඕනේ කියලා සමාජ මතයක් හදනවා. එතෙන්දී විශේෂයෙන් උපයෝගීතාව මේ වතුර, ඒ වගේම විදුලි බලය, කියන්නේ බල ශක්තිය වගේ ශේස්ත්‍ර අවධානය යොමු කරන ඍජුවම කියනවා. කියන්නේ විකුණන්න යන්නේ. නමුත් අපි තේරුම් ගන්නට ඕනේ කිසියම් අර්බුදකාරී තත්වයකට රටක් වැටලා තියෙද්දී එතනින් ගොඩ ගන්න නම් ඒ ගොඩ ගන්න යන ව්‍යායාමයේදී හැම කෙනෙකුටම විවිධ ආකාරයට විවිධ ධාරිතාවන් යටතේ ආර්ථිකයට දායක වෙන්න ඕන. පුද්ගලිකාංශ වේවා, තනි පුද්ගලයන් වේවා, පුද්ගලික ආයතන වේවා, රාජ්‍ය ආයතන. එහෙතෙයිදී විශාල පංගුවක් ඉෂ්ට කරන්නේ මේ ආර්ථිකයක් ගොඩ ගන්නකොට අවිනිශ්චිත තත්වයකදී තනි පුද්ගලයන්ට විශාල පරිමාණයේ ආයෝජන කිරීමේ අපහසුතාවය තියෙනවා. වියදම් කිරීමේ අපහසුතාවය තියෙනවා. අවදානම දැරීමේ අපහසුතාවය තියෙනවා. ඒ නිසා තමයි විශේෂයෙන් අර්බුදකාරී තත්වයකදී ආර්ථිකයක් ගොඩ ගන්නකොට මේ රාජ්‍ය ව්‍යවසාය රාජ්‍ය දේපළවල තියෙන වැදගත්කම ඒවා කුණු කොල්ලට විකිණීම ඔවුන් කරන්න උත්සාහ කරන්නේ මේ මොහොතේදී යම් ඩොලර් ප්‍රමාණයක් එකතු කර ගැනීමත් අයවැය පරතරයේ යම් සහනයක් ලබාගෙන කෙටි කාලිනව වෙනත් විදියකට ගත්තොත් ආණ්ඩුවෙත් සහ මේ විපක්ෂයත් යෝජනා කරන්නේ බලය ලබා ගැනීම බලය පවත්වා ගැනීම සඳහා කෙටි කාලීන ආර්ථික උප්පරවැට්ටු වලට යනවා දිගු කාලීන අපේ ආර්ථිකය විනාශ කරමින් මේක ඒ නිසාම තමයි ජාතික ජනබලවේගයේ විදියට අපි රාජ්‍ය දේපල සම්බන්ධයෙන් මොන වගේ ප්‍රතිපත්තියක්ද අනුගමනය කරන්න කියන කාරණේ පැහැදිලිව කියලා තියෙනවා. මේක ඇතුළට දේශපාලනීකරණය කරලා අකාර්යක්ෂමතාවය ගෙනල්ලා ගැටලු ගණනාවක් තියෙනවා. ඒ නිසා යම් ප්‍රතිව්‍යුහගත කිරීම වලට යන්නට වෙනවා. ඒකෙදී ඒ ආයතන වෙන සලකා බලමින් අපි යනවා. හැබැයි මේ ආර්ථික මර්මස්ථාන විදියට තියෙන දේවල් කිසිම ආකාරයකට අපි රාජ්‍යයේ හිමිකාරත්වයේ රාජ්‍යයේ පාලනය අතහැරියොත් විශාල ගැටලු ගණනාවකට මුහුණ දෙනවා. ඒකදී බල ශක්තිය මුදලිය වෙළඳපොළ ඒ වගේම ටෙලිකොමියුනිකේෂන් මේ වගේ දේවල් ඉතාමත්ම තීරණාත්මකයි ආර්ථිකයක් ගොඩ ගන්නකොට. සමහර අවස්ථාවලදී මේ කණ්ඩායම් විපක්ෂීන කණ්ඩායම් සාණ්ඩු බලය කරන කණ්ඩායම් සමාජයේ මත හදමින් තිබුණා. සහ මේ පුද්ගලීකරණය කිරීම තුලින් තමයි ආණ්ඩුව මේ රට ගොඩ ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් අපි පෙරලා ප්‍රශ්නයක් අහන්නට ඕනේ. කවුද ආණ්ඩුව කරමින් හිටියේ දැන් ජාතික ජනබලවේගයේ කිසිම ආණ්ඩුව කරමින් හිටියේ නැහැ. ඒගොල්ලන්ම නිදහසේ සියලුම ආර්ථික ක්‍රියාකාරකම් මෙහෙवला මේ මොහොත වෙනකොට මෙවැනි කතාවක් කිවීමම වැරදි සහගතයි. ඒ කියන්නේ ඔවුන් රාජ්‍ය ව්‍යවසායන් ස්ටේට් ඕන් එන්ටර්ප්‍රයිසස් එනං ගොඩ නගලා තියෙන්නෙම නිසි ආර්ථික දැක්මක් ඇතුව නෙවෙයි කියන කාරණේ ඔප්පු වෙනවා. වෙනත් දේශපාලනික අරමුණු හෝ වෙනත් කාරණා මත රාජ්‍ය ව්‍යවසායන් පවත්වාගෙන ගිහිල්ලා අර්බුදයක් හමුවේ ඒකේ චෝදනාවත් අපිට ඉදිරිපත් කරනවා. ඒත් එක්කම තේරුම් ගන්නට ඕනේ ප්‍රධාන වශයෙන් මේ බල ශක්තිය සහ යුටිලිටි උපයෝගීතාවයන් වතුර වගේ දේවල් වලදී ලෝකයේ අනිත් රටවලුත් මේ වගේ අර්බුදයන්ට යනකොට දුර දිග බලන්නේ නැතුව තමුන් වටේ ඉන්න කණ්ඩායම් වල ප්‍රතිලාභ වෙනුවෙන් මේ පුද්ගලීකරණ වැඩසටහන වලට ගිහිල්ලා අත්පත් කරන් තියෙන විනාශකාරී ප්‍රතිඵල. ඒදී අපි කවුරුත් දන්නවා මේ එංගලන්තයේ ඔවුන් බ්‍රෙක්සිට් හරහා යම් ගැටලු යුරෝපයේ යම් ගැටලු නිර්මාණය කරගනිමින් මේ කතිකාවන් නිර්මාණය කරනවා මේ ආර්ථික අර්බුදයෙන් ගොඩ යන සියල්ල විකුණලා දාන ඕන රාජ්‍ය දේපොළ කියලා. ඒදී ඔවුන් විකුණපු දෙයක් තමයි මේ ජල යුටිලිටිස් ප්‍රයිවටයිස් කරලා අවුරුද්දක් විතර යනකොට දැන් ප්‍රශ්නේ පැනනගලා තියෙන ඒ ගුණත්වයේ මා ජනතාවට නිසි ආකාරයට වතුර දෙන්න බැරි කම ඒ උපයෝගීතාවන් ලබා දෙන්න බැරි නිසා ඒ විකුණපු කණ්ඩායම දැන් ප්‍රශ්න කරනවා අපි ගත්ත ප්‍රතිපත්තිය වැරදි මින් එහා එකකට කොහොමද යන්නේ කියලා. මෑතකදී සතියකට විතර කලින් අපි මට හම්බ වුණා ඉන්ටර්නැෂනල් ක්‍රයිසිස් ගෲප් කියලා. ඒ නියෝජිතෙක් ඔහු විසින් පවා ඒක කියන්නේ ඔහු නියෝජනය කරන්නේ මේ ඒ දේවල් විකුණමින් ඉන්න ආර්ථික ප්‍රතිපත්තියක් හොඳයි කියන තැන. හැබැයි දැන් ඔහු පිළිගන්නවා එවැනි දේ විකුණා දැමීම ඊටම ගැටලු සාගත තැනක් කියන එක. ඊළඟට ගත්තොත් විශේෂයෙන් අපි කවුරුද දන්නවා අපි වගේ ආර්ථික අර්බුදයකට ගිහිල්ලා ණය ගෙවා ගන්න බැරුව බංකොලොත් භාවයට ප්‍රකාශ වෙච්ච රටක් තමයි ග්‍රීසිය. එතෙන්දිත් විවිධ ක්‍රම ඉදිරිපත් කළා එතනින් ගොඩ යන්න ණය ප්‍රතිව්‍යුහගත කිරීමට අමතරව කොහොමද ඔවුන්ගේ මේ රාජ්‍ය ව්‍යවසායන් වලට වැඩ කටයුතු කරන්න කියලා. එහිදී අවාසනාවකට ඔවුන්ට සිද්ධ වුණා ප්‍රධාන රාජ්‍ය දේපල කීපයක් විකුණන්න 3ක්. එහිදී වරාය
මේ දුම්රිය සහ ගුවන් තොටුපළවල් ජර්මනිය ඉතාලිය සහ චීනය විසින් ඒවා මිලදී අරගත්තා. දැන් අවුරුදු 4-5කට පස්සේ දැන් උන් මුණ දෙනවා උන්ට නිසි පරිදි ප්‍රවාහන සේවයක් නැහැ අදාළ පොදු කටයුතු ටික ඉෂ්ට කරන්න බැරි තත්ත්වයේ. ඒ නිසා අපි පැහැදිලිව තේරුම් ගන්න ඕනේ මෙන්න මේ කාරණා ටික. ඔවුන් පෙනී ඉන්නේ කුමක් වෙනුවෙන්ද? සරලවම ගත්තොත් මේ ප්‍රශ්නය මේ තියෙන තත්ත්වයෙන් රට මුදාගෙන නිසි ගමනකට වෙනස් කරන්න බලය හුවමාරු වෙන තත්ත්වයකදී ඔවුන්ගේ පැරණි දූෂිත යාන්ත්‍රණයව පවත්වා ගන්න තමයි උපක්‍රම යොදන්නේ. මෙතෙන්දී විශේෂයෙන් මහ ජනතාව තේරුම් ගත්තොත් උලයි මේ දූෂිත යාන්ත්‍රණය ඇතුලේ මතු පිටින් පෙනෙන දේශපාලඥයා නිලධාරියා අමතරව සමහරට පෙනෙන්නේ නැති කණ්ඩායම් පවා ඉන්නවා. ඔබ කවුරුත් දන්නවා 2015-19 ආණ්ඩුවේදී විවිධ චෝදනා අතරදී මේ මහ බැංකු බැඳුම් කරේ පිළිබඳ චෝදනාවන් ඉදිරිපත් වුණා. එතන විශාල දූෂණයක් සිද්ධ වුණා. හැබැයි ඒ අපේ කෝප් කමිටුවේ හිටපු සභාපති තමයි සුනිල් හඳුනේති සහෝදරයා මෙතන ඉන්නවා. ඔහු පැහැදිලි කරා ඔහු මොනතරම් පීඩනකාරී තත්වයකදී ඒ කෝප් කමිටුව මෙහෙයුවේ කියලා. මොකද ඒ කෝප් කමිටුව ඇතුළෙම කණ්ඩායම් සැදී පැහැදී හිටියා මේ දූෂිතයන් ආරක්ෂා කරන්න. ඒවා ෆොරෙන්සික් ඔඩිට් රිපෝට් එකේදී කෝප් වාර්තාවදී පවා හෙළිදරව් වෙලා ඉන්නවා. හැබැයි ඔවුන් එළියට ඇවිල්ලා සාකච්ඡා කරනවා වංචාව දූෂණය අපි නැති කරන්නයි කියලා. ඔවුන් ඒ නිසා තමයි මෙන්න මේ දූෂිත යාන්ත්‍රණයේ නෙට්වර්ක් එකක්, කරප්ට් නෙට්වර්ක් එකක්. සමහර අයව පේනවා ඇක්ටර්ස්ලව. සමහර ඇක්ටර්ස්ලව පෙනෙන්නේ නැහැ. ඒ නිසා අපි විශේෂ අවධානය යොමු කරන්න ඕනේ මේ පෙනෙන්නේ නැති ඇක්ටර්ස්ලා පිළිබඳව. මෙවැනි කණ්ඩායම් විශේෂයෙන්ම දූෂිතයෙක් ඇවිල්ලා දූෂණයට විරුද්ධව කතා කරනවා නම්, හොරෙක් ඇවිල්ලා හොරකමට විරුද්ධව කතා කරනවා නම්, කුඩු මුදලාලි කෙනෙක් ඇවිල්ලා කුඩු නැති කරන්න කතා කරනවා නම්, අපරාධකාරයෙක් අපරාධ අයින් කරන්න කතා කරනවා නම් විශේෂයෙන් සමාජයේ සැලකිලිමත් වෙන්න. ඒ නිසා ඔබටත් සමාජයේ මහ ජනතාවට වගකීමක් තියෙනවා. කවුද මේ කණ්ඩායම් මේවා කියන කට්ටියගේ ඇත්ත తত্ত্বය මොකක්ද කියලා හරියට සොයා බැලිය යුතු වෙනවා. ඒත් එක්කම ඕන් කරන ඊළඟ උප්‍රවැට්ටිය තමයි මේ අපි ගෙනන විකල්ප වැඩිවිල. ඇත්තටම මෙතනින් රට ගොඩ ගන්න නම් ව්‍යුහාත්මක වැඩපිළිවෙලක් අවශ්‍යම කරනවා. මේ ආර්ථික අර්බුදයේ ගොඩන හැම කෙනෙක්ම එකට එකතු වෙලා පොර බදන්න ඕනේ. ඒ නිසාම තමයි අපි නිසි වැඩපිළිවෙලක් මේකට ඉදිරිපත් කරලා තියෙන්නේ. මේකේ තනින් කෑලි අල්ලගෙන එහෙමත් නැත්නම් අපි නැති වේදිකාවල් වල මේ කරුණු විකෘති කරමින් වැරදි අර්ථකථනයන් ලබා දෙමින් එය පිළිබඳ විවේචනයන් එල්ල කරනවා. මම දැක්ක එක අවස්ථාවකදී මේ කඳවුරේ ඉන්න කෙනෙක් කිව්වා අනුර දිසානායකගේ ආණ්ඩුවක් පත් වුණොත් බලශක්තිය පිළිබඳව ප්‍රශ්නේ ගත්තාම ඒ බලශක්තිය ක්‍රියාත්මක කරන බලාගාර පැති වලින් කුරුල්ලෙකුට ඔක්කොත් උඩින් පියාඹන්න දෙන්නේ නැති තත්වයක් තමයි තියෙන්නේ කියලා. කියන්නේ ඔවුන් මේක අර අතිශෝක්තයකටපත් කරමින් මිනිසුන් අතර බය නිර්මාණය කරනවා. අපේ ආණ්ඩුවක් આવොත් අම්මෝ කිසිම කෙනෙකුට මේකේ ආර්ථික ක්‍රියාකාරකමක නියැලෙන්න හම්බෙන්නේ නැහැ දැඩි අධිකාරී බලයක් කියලා. ඒ කියන්නේ අඩු ගානේ අර ඉදිරිපත් කරන තියෙන විශේෂ කාරණයක්වත් නෙමෙයි ඉන් එහා ගිය හැඟීම් බර වෙච්ච දේවල් සමාජයට ඉදිරිපත් කරනවා. ඒක ඉතාමත්ම ගැටලු සාගත තත්වයක් තියෙනවා. ඒත් එක්කම ඔවුන් දන්නවා මේ ආර්ථික අර්බුදයෙන් ගොඩ යන හැම කෙනෙක් මේකට පොර බදනකොට රටේ තියෙන ඉතිරි කිරීම ආයෝජන බවට පරිවර්තනය වෙන්න ඕනේ. ඒ නිසා ආයෝජකයා ඉදිරියට එන්න ඕනේ. පුද්ගලිකාංශය ඉදිරියට එන්න ඕනේ. ඔවුන්ට දැන් මේ මොහොතේ අපි ප්‍රශ්නයක් ඇහුවොත් ඔබට විශ්වාසයක් තියෙනවද මේ කරපු ආණ්ඩු පිළිබඳවත්? ඒ පන්නේම ආණ්ඩුවක් ආවොත් ඔබ ආයෝජනයට පෙළඹෙන්නවද? නැහැ. ඔවුන් නිෂ්පාදනය සඳහා තමුන්ගේ ඉතිරි කිරීම, තමුන්ගේ ආයෝජන යෙදවීමේ ඉඩකඩ ඉතාමත්ම අඩුයි. බදු ප්‍රතිපත්තිය පිළිබඳව, ඒ වගේම අනිකුත් වැඩ කටයුතු පිළිබඳව, වෙළඳපළ පිළිබඳව, ඒ වගේම ගැටුම් නිරාකරණය කිරීම පිළිබඳව ඉතාම අවිනිශ්චිතතාවයක් තියෙනවා. ඔවුන්ට සැලසුම් කරන්න බෑ. ඒ නිසා තමයි ඔවුන් එන්නේ නැත්තේ. හැබැයි අපේ පැත්තට ඇඟිල්ල දිගු කරලා කියනවා නෑ ජාතික ජනබලවේගයේ ආණ්ඩුවක් ආවොත් ආයෝජකයෝ එන්නේ නෑ බය වෙනවා කියලා. ඇත්තටම ආයෝජකයෝ බය වෙන්නේ දැනුයි. ජාතික ජනබලවේගයේ ආර්ථික ප්‍රතිපත්තිය ඇතුළේ ඉතාමත් පැහැදිලිව අපි පෙන්눔 කරනවා කොහොමද ඉතිරි කිරීම ආයෝජන සඳහා කැඳවන්නේ, විදේශීය ආයෝජන කොහොමද කැඳවන්නේ, ණය ලබා ගැනීම කොහොමද සිද්ධ කරන්නේ, මෙහි ප්‍රතිලාභ කොහොමද දිගු කාලින වශයෙන් එන්නේ, ඒවා බෙදාගන්නේ කොහොමද කියන කාරණය ඉතාමත්ම විස්තරාත්මකව අපේ ප්‍රතිපත්තිය ඇතුලේ ඉදිරිපත් කරලා තියෙනවා. ඒ නිසා ආයෝජකයන්ටත් මේ අවස්ථාවක් මම කරගන්නවා. ඔබ බය වෙන්නට එපා. මේ අපිට එකතු වෙලා මේ ගොඩ යන්න පුළුවන් මාර්ගයක්. ඒත් එක්කම විශේෂයෙන්ම අවසානයේදී මම කැමති මහ ජනතාවට මේ ආයතනය කරන්න. මොකද මේ බල පෙරලිය සිද්ධ කිරීමේ අවසානම තුරුම්පු අවසානම විචල්ලේ බවට පත් වෙන්නේ ඔබගේ ඡන්දය ඊටාම නිවැරදිව පාවිච්චි කරන්න සිද්ධ වෙනවා. මේ දූෂිත කණ්ඩායම් අනුගමනය කරන විවිධ
උපක්‍රම වලට ඔබ අහුවීම ඉඩ කඩක් තියෙනවා. නමුත් අපිට දැඩි විශ්වාසයක් තියෙනවා අතීතයට සාපේක්ෂව ඔබ ඒ පිළිබඳ දැනුවත් වෙලා තියෙනවා. අපගේ ක්‍රියාකාරකම් හරහා මහ ජනතාව දැන් මේ දූෂිත යාන්ත්‍රණයක් දූෂිතයක් කවුද කියලා හරියට බෙදුම් ඉර ඇඳගෙන ඉන්නේ. මේක හරියටම පවත්වා ගන්න ඉදිරියේ දින ඡන්දයේදී කිසිම ආකාරයක නොමග යැමීම වලට යන්න එපා. අපේ ප්‍රතිපත්ති අපේ වැඩපිළිවෙල අපි කරන්න යන්නේ මොකක්ද? ඒ කියන කාරණා පිළිබඳ ගැටලු තියෙනවා නම් අපේ ලංකාව පුරාම විහිදිච්ච දැන් සංවිධාන ජාලයක් තියෙනවා. ග්‍රාම සේවා මට්ටමින්ම ක්‍රියාත්මක වෙන ජාතික ජන බලවේගයේ කොට්ටාස සභා මේ යාන්ත්‍රණය ඇතුළට සම්බන්ධ වෙලා අපි පිළිබඳ විමර්ශනය කරන්න, කරුණු එකතු කරන්න, තේරුම් ගන්න නිසා ආයාචනා කරනවා. ඒ තත්වයේ හැමුවේ අපි එකට එකතු වෙලා මේ බලය වෙනස් කර ගැනීමේ කාර්යයට මැදිහත් වෙමු. තවදුරටත් මේ වංචනිකයන් දූෂිතයෙන් බලයේ ඉඳගෙන මහ ජනතාවට දෙන පීඩණයෙන් ඔවුන් ඉවත් කරලා ඇත්තටම හැම කෙනෙකුටම සතුටින් ජීවත් වෙන්න පුළුවන් සමාජයේ හැදීමේ කාර්යයට අපි එකතු වෙමු කියලා යෝජනා කරනවා. බොහොම ස්තුතියි. සුබදසනක් වේවා. මම ආචාර්ය හර්ෂණ සූර්යපෙරුම ජාතික ජන බලවේගයේ ආර්ථික කවුන්සිලය නියෝජනය කරමින් තමයි සහභාගී වෙන්නේ අද මේ අදහස් දැක්වීමට. අපි පැහැදිලිවම බලන්නට ඕන මේ දැනට ඇති වෙලා තියෙන වාතාවරණයට හේතුව රටේ තියෙන ආර්ථික ගැටලුවක් විතරද කියන එක. සමහර අය හුවා දක්වන්නට උත්සාහ කරනවා රටේ වර්තමාන තත්වයට හේතුව තමයි මේ ආර්ථිකය කළමනාකරණය කිරීමේදී තිබුණු ගැටලු සහගත භාවය කියලා. නමුත් මේක හුදෙක් ආර්ථික ගැටලුවක් විතරක් නෙමෙයි, සමස්ත පද්ධතිය පුරාම පැතිරිලා ගිය, සමස්ත පද්ධතියටම වින කරන දූෂණය, වංචාව රජයන සමාජ ක්‍රමවේදයක් තුළ සමාජීය ගැටලු ඇති වෙලා තියෙනවා, ආර්ථික ගැටලු ඇති වෙලා තියෙනවා. රටක් විදියට අපිට අපේ අනන්‍යතාවයට, අපේ ස්වෛරීභාවයට ගැටලු රාශියක් මැදි වෙලා තියෙනවා. ඒ නිසා මේක හුදෙක් ආර්ථික ගැටලුවක් පමණක් නෙමෙයි කියන ස්ථාවරය තමයි ජනතාවට දැන් පැහැදිලි වෙලා තියෙන්නේ. ඒ විතරක් නෙමෙයි, අපිට පේනවා රටේ මිනිස්සු කියන කතාබහත් එක්ක වර්තමාන දූෂිත දේශපාලඥයෝ සහ පාර්ලිමේන්තුවේ ඉන්න වයසක සීයලා එකතු වෙලා අපේ ආදරණීය දුවලගේ පුතාලගේ අනාගතය දූෂණය කරලා තියෙනවා. පාර්ලිමේන්තුවේ ඉන්න වයසක සීයලා දූෂිත දේශපාලඥයෝ එකතු වෙලා තරුණ දරුවන්ගේ අනාගත බලාපොරොත්තු විනාශ කරලා තියෙනවා. පාර්ලිමේන්තුවේ ඉන්න වයසක සීයලා දූෂිත දේශපාලඥයෝ සහ ඔවුන්ගේ හෙන්චයියන් එකතු වෙලා විශ්‍රාම ගිය රටේ ආදරණීය දෙමව්පියන්ගේ තමන්ගේ විශ්‍රාම ජීවිතය පිළිබඳව බලාපොරොත්තු තියාගෙන තමන්ගේ දරු මුණුබුරන් එක්ක සැඳෑසුවේ සතුටින් ගත කරන්නට බලාපොරොත්තු වේ ආදරණීය බලාපොරොත්තුව විනාශ කරලා තියෙනවා. හේතුව ඒ දරු මුණුබුරෝ සියලු දෙනාම රට අතහැර යන තත්වයට මේ රටව පත් කරලා තියෙනවා මේ පාර්ලිමේන්තුවේ ඉන්න වයසක සීයලා සහ දූෂිත දේශපාලඥයෝ රැළ එකතු වෙලා. ඒ නිසා තමයි මේක මම අර මුලින් සඳහන් කරා වගේ සමාජ පද්ධතිය, සමස්ත පද්ධතියම විනාශ වෙලා තියෙන අවස්ථාවක තමයි මේ අරගලය තියෙන්නේ, මේ ජනතාවගේ උත්සාහය තියෙන්නේ. 16 වතාවක් IMF එකට ගිහිල්ලා ෆේල් වුණා. මේ දූෂිත දේශපාලඥයොත් එක්ක වැඩපිළිවෙල කරන්න බැරි බව රටම තේරුම් අරගෙන තියෙනවා. වසර 70කට අධික කාලයක් තට්ටු මාරු ක්‍රමයට මේ දේශපාලඥයොත් මේ දූෂිත රැළත් එක්ක වැඩ කටයුතු කරා. නමුත් ඒකෙන් මේ රට ගොඩ ගියේ නැති බව රටේ ජනතාවට දැන් සුදක්සේ පැහැදිලි වෙලා තියෙනවා. අන්න ඒ වගේ වාතාවරණයක ඉඳලා තමයි අපි මේ විග්‍රහය, මේ ආර්ථික ජාතික ජනබලවේගයේ මාලිමාවේ ඉදිරි දිශානතිය ගමන් මඟ පිළිබඳව, අපේ ආර්ථික සැලැස්ම පිළිබඳව තුලින් කොහොමද මේ ගැටලු වලට උත්තර දෙන්නේ පිළිබඳව කියන එක සාකච්ඡා කරන්නේ. First of all, I would like to acknowledge I'm representing the Economic Council of NPP. There are major issues the country is currently going through. Some are trying to highlight that the issues the current country is facing as of now is a mere economical issue or matters relating to economics, whereas when the entire system is corrupt, when the entire system has failed, just by resurrecting economy through the expertise of economists is not going to resolve this issue.
That is why a correct political leadership and a leader who's willing to provide leadership with action has to be brought into power to resurrect the country and to give the solution to the hopes of future generations. If you look at why the dollar rates as of now in Sri Lanka has come to this state, some are trying to say because of the prudent way the current government and the current politicians have managed the economy, the dollar has come down and the rupee has strengthened. But if you look at the real reason, I will show some indications to show. If you can get a closer look of this graph, it shows the dollar is based, the behavior of dollar is significantly based on the demand and supply as well. You can see very clearly, this graph shows based on the central bank data, the importation demand since October is coming down month by month. There's a sharp decline in importation into the country. This shows because lack of demand for importation, the dollar is coming, the rate value for dollar is coming down. Why is the lack of demand for dollar? Because businesses are struggling to survive. Consumers are struggling to survive. In a situation like that, the chances of further spending on importation is much low. So this is a testimony to the economic mismanagement. It is not a graph of achievement through economic management. You can see the way how central bank has behaved in the recent past. It is no secret. If the dollar has really strengthened the way, rupee has really strengthened the way the central bank is trying to portray through these artificial dollar rates, the benefit of that one has to be given to the people. The benefit of that one has to be given to the industries, to the businesses of the country. If you look at the energy cost, is it a reflection of these reduced dollar rates? Answer is clearly no. Government has, or the policy makers have thought the biggest problem in terms of energy currently the country is facing is the super diesel price. That is why 2 days before, super diesel price was reduced significantly, while no relief was given to other sectors for fuel, diesel and the fuels used by the population, by the people, by the businesses. Tourism sector is trying to come up after a long period of gap silence. They are trying to survive. Their cash flows are threatened. Some of the tourist hotels require, because of their star classification, to run air conditioning 24/7, including in general areas. The energy cost is a killer on their cash flow. If the government is serious about it, they should have they should have considered the cost of diesel, which will give benefits to industries. You can see by looking at the prices in the share market, some of the hotel sector companies have started performing now. Whereas if these benefits were truly given, if the central bank was passionate and relief was truly given through correct policies, the industries will get the benefit. It raises another question, whether some of these government agencies are coordinating effectively with one another. It's like the way the fuel rates have been reduced, it looks like left hand doesn't know what the right hand is doing. So there's lack of coordination. Through NPP policies and approaches, our economic principles are based on clear coordination of these government agencies that's supposed to provide relief and benefits to people. If you look at inflation numbers, government has chosen inflation numbers as a means of showing magic to people instead of looking at the reality. For people, it is a struggle on a day-to-day basis. Prices have skyrocketed. Some of the essentials have gone up increased, doubled or tripled in some of the cases. Whereas government inflation numbers shows it is a mere manipulation of numbers. The people are struggling, businesses are struggling. If you look at the inflation numbers, central bank is once again boasting the AWPLRS significantly come down. But if you look at the prices that people have to pay, if the cost of borrowings businesses have to pay, there's no significant difference as of now. It is true there's a reduction in rates, but the proportionality of those benefits have not come to people yet. The proportionality of benefit has not come to businesses yet. So it is important to have an effective mechanism. That is where NPP's economic policies are about facilitating and having a mechanism to drive these benefits to the businesses and to people. Businesses can start based on their input cost reduction, then
can start manufacturing, engage in more activities that will increase the supply of goods and services to the market, that will drive down the prices, which will bring down the inflation. If you look at the stock market, there are significant challenges and issues that the PLCs, listed companies, are going through, investors are facing, and the way how regulations are behaving as of now. If you look at the listed companies, many companies have chose to delist because of over-regulation. Sometimes companies have cited in their market disclosure the reason for delisting is because of over-regulation, lack of proportionate regulation that facilitates a conducive marketplace where companies can operate. If you look at the way regulators, apparently based on the communication, based on the information that we get from people, sending hundreds and hundreds of letters to investors to create fear-mongering, to create a fear psycho among investors, to keep investors out of market. Since the regulation has significantly changed in the recent past, the correct thing should have been engage with investors to create awareness, to make investors understand the boundaries and the lines that they should not be crossing when they are dealing with the market. Instead of choosing that path, when the regulator has so many tools at their disposals to deal with market misconduct, they are selecting to show cause hundreds and hundreds of investors. They are, instead of providing the relief to listed companies by considering a situation where, given the context of the country is going through unprecedented calamity of economic collapse, companies are struggling to raise capital. Instead of creating a facilitative ground for companies to raise more equity capital, to companies to go and raise more right issues, to raise capital, to strengthen the capital base, they are bringing in rules after rules. Sometimes you lose the track of the rules that companies supposed to be familiar with. 2 weeks back, regulator came up with new rules, going to introduce penalties from 1 million to 5 million per director of a listed company if there is a delay in submission of interim financials. There is a list where individual directors are liable from 1 million to 5 million rupees for delay in submission of interim financials. No doubt it is true that information is the key. Market has to be provided with timely information at any time. But if you look at a company with 10 directors, the penalties are going to be ranging from 10 million to 50 million. Mind you, it is per quarter. If 4 quarters, if there are slight delays, we are talking of 50 million to 100 million or 200 million of penalties imposed on directors. Some of the listed companies even don't have 200 million in their turnover, in their top lines. So if you're trying to create a culture situation to scare the investors, there's no wonder that some of the companies are considering the over-regulation and the regulatory cost of the market and decided to walk out from the market. 2 of the largest market cap companies have delisted in the recent past. Many are in the pipeline, resolutions have been passed, awaiting delisting. Then further, if you look at the demutualization bill, I can remember very well some of these experts out there in the opposition. They were crying at the loudest voice prior to 2015 relating to the misconduct in the market. Since then, they have become the president of the country, prime minister of the country. These people have become deputy ministers overlooking these institutions directly. Instead of going forward with the demutualization bill, I'll give a brief of what it indicates. Currently, the Colombo Stock Exchange is controlled by 15 stock brokering firms, or its ownership is with 15 stock brokering firms. It is currently a mutually controlled stock exchange. That was the case in many countries across the globe, but it has evolved to demutualize this exchange and bring true governance to these institutions. That is why demutualization is very important in the Sri Lankan context. But unfortunately, the people who are crying now were given the opportunity and the mandate from the people to go and do that one in 2015. The demutualization bill was tabled in the parliament. However, instead of taking it up for debate, the very person who's making allegations decided to withdraw the demutualization bill. Are we expecting people to believe the lies and continue further? I think the country has made a choice. We cannot be taken for a ride again, literally not again in a Volkswagen. People are much more aware.
people have access to information. If you look at many other segments in the market, the situation is the same. Therefore, nowadays the policy framework of NPP, the approach of NPP is in consultation, looking at proportionate regulation to support the investors. It is not about going behind each and every investor in the market to see whether they have done something wrong or not. It is about creating awareness in the market, supporting them, facilitative environment, invite more companies to come and get listed, consider measures to increase liquidity in the market. It's about supporting the whole ecosystem. That's why the policy framework and the economic policies of the NPP is to drive the economy forward, not to hinder the progress. Because of that, there's a common conception that rich are crooks. The reason why people associate this rich and crooks as a concept as together, because many corrupt politicians have got impunity for themselves as well as for their corrupt associates through corruption through various corrupt activities. Whereas rich must be, I'm sure they must be the happiest that NPP is going to get into power, because NPP will be able to, by implementing a transparent framework, to separate, to distinguish people who have robbed public money versus the rich. Rich have contributed to the country. The NPP will recognize large business entrepreneurs, businesses that have become big businesses, not by stealing, but by doing the right thing. Large businesses need to engage in the economy to bring large enterprises in terms of capital formation, in terms of creation of employment, in terms of creation of bringing new technology, in terms of payment of taxation. So NPP's economic policies are considering all aspects of the economy, all sectors of the economy, both rich and poor, large and smaller businesses. It is going to be a conducive environment. So I don't think people can be fooled again by these rosy pictures that the current lot has the capacity to do it, whereas they have demonstrated they do not have the capacity over 70 years consecutively. That is why people are galvanized with NPP, people are getting galvanized with Malimawa to go for this new future that everyone is looking forward to. Let's take up more questions when we have time to. Thank you very much. විශේෂයෙන් අද අපි මේ මාධ්‍ය සාකච්ඡාව තුල මතු කරන්න බලාපොරොත්තු වෙන්නේ සමාජයේ මේ වෙනකොට ඇති වෙලා තියෙන ආර්ථික තත්ත්වය පිළිබඳව වගේම ජාතික ජනබලවේගයේ අපි ආර්ථික කවුන්සිලය පිළිබඳව සමාජය තුල මතු කරන්න උත්සාහ කරන විවේචනයන් ප්‍රමාණයක් තියෙනවා. ඒකෙදි එකක් ප්‍රධාන වශයෙන් මම හිතන්නේ ඉංග්‍රීසි මාධ්‍යවල ඊයේ පර වුණා රනිල් වික්‍රමසිංහගේ ආර්ථික උපදේශකයන් ඉදිරිපත් කරනවා තර්කයක් ජාතික ජනබලවේගයේ පාලනයක් තුල අපි උත්සාහ කරනවා මේ වෙනකොටමත් උත්සාහ කරනවා අපි මේ ආයෝජන වළක්වන්න ආයෝජකයින් අධෛර්යමත් කරන්න කියන කාරණේ. ඇතරම අපි එහෙම නෙමෙයි මේ කියන්නේ. මේ දැන් තියෙන ආණ්ඩුව හර්ෂණත් මතු කළා. මේ දැන් තියෙන ආණ්ඩුව ජනවරමක් නැති ආණ්ඩුවක්. මේ තියෙන ආණ්ඩුව ජනතාව ප්‍රතික්ෂේප කරපු ආණ්ඩුවක්. මේ තියෙන පාලනය පාර්ලිමේන්තුවට ජනවරමක් නැහැ. තියෙන රාජ්‍ය සම්පත් ආර්ථික මර්මස්ථාන විකිණීම සඳහා පෞද්ගලීකරණය කිරීම සඳහා. ඒ වගේම අපි කවුරුත් දන්නවා ඔක්තෝබර් මාස වෙනකොට අපේ රටේ ජනාධිපතිවරයෙක් තෝරපත් කරගන්න ජනාධිපතිවරණයක් පවත්වන්න තියෙනවා. ඉතින් මේ මාස කිහිපය තුල ආණ්ඩුව දැන් උත්සාහ කරමින් ඉන්නවා අනාගත වර්ෂ ගණනාවකට අනාගත පරම්පරාවකට බලපාන ආර්ථික මර්මස්ථාන තුට්ටු දෙකට අලෙවි කිරීම සඳහා. මෙන්න මේ තුට්ටු දෙකට අලෙවි කිරීම ජනවරමක් නැති ආණ්ඩුවකින් කරනකොට එහි ප්‍රතිවිපාක බලපෑම එන්නේ අපේ පාලනයට. ජාතික ජනබලවේගය ඊළඟ පාලනයට. ඊළඟ ආණ්ඩුවට. ආණ්ඩුව මේ යන යකා කොරහත් බිනගෙන යන්න හදන්නේ ආණ්ඩුවේ දැන් ඉන්න ඇමතිවරුන්ට අවශ්‍ය කරන කොමිස් කුට්ටි ලබා ගැනීම සඳහා. අපි මීට කලිනුත් මතු කළා. රටේ ජනතාවට මීට කලිනුත් මතු කළා ශ්‍රී ලංකන් ගුවන් සේවයේ බාර ඇමතිවරයම ගුවන් සේවය කුණු කොල්ලයට විකිණීම සඳහා ගුවන් සේවයේ බාල කරනවා නම් හැල්ලු කරනවා නම් ගුවන් සේවයේ මීයෝ ඉන්නවා කියලා කියන්නේ නිකන් නෙමෙයි. ඔහු ගුවන් සේවයේ වටිනාකම අඩු කරන්න නම් අපි ඒට විරුද්ධ වීම වැරදිද? අපි ඔබෙන් අහන්නේ මේ රටේ ජනතාවගෙන් අහන්නේ. මොකද අපි විශ්වාස කරනවා අපේ ආර්ථික ප්‍රතිපත්ති අනුව ජාතික ජනබලවේගයේ ආර්ථික ප්‍රතිපත්ති අනුව
අපිට ලොකු වමනාවක් තියෙනවා ශ්‍රී ලංකාව ලෝකයේ දිදුලන රාජ්‍යයක් බවට පත් කරන්න. අපිට ලොකු වමනාවක් තියෙනවා සංචාර කර්මාන්තයේ හොඳම ඩෙස්ටිනේෂන් එකක් බවට ගුවන් ගමනාන්තයක් බවට ශ්‍රී ලංකාව පත් කරන්න. ඒ හැකියාව මේ රට තුල තියෙනවා. ඒ නිසා අපි අදටත් විශ්වාස කරනවා ශ්‍රී ලංකන් ගුවන් සේවයේ පාඩු ලබන බව ඇත්ත. පාඩු ලබන තත්ත්වයට පත් කළේ පහුගිය එක්සත් ජාතික පක්ෂ සහ පොදු ජන පෙරමුණ ආණ්ඩුව විසින්. ඒ ආණ්ඩුව වල තිබිච්ච කාර්යක්ෂමතාවය දේශපාලන මැදිහත් වීම 2018 වෙනකොට ලාභ ලැබපු ශ්‍රී ලංකන් ගුවන් සේවයේ මේ කාලය තුල බිලියන ගානක පාඩු ලබන ආයතනයක් බවට පත් කළා. ඒ සඳහා ඉතිහාසය පුරාම ගත්ත ක්‍රියාමාර්ග අපි පාර්ලිමේන්තුව තුල කතා කරලා තියෙනවා. ඒ தත්ත්වය වෙනස් කරලා ශ්‍රී ලංකා රජයේ යටතේ තියෙන ගුවන් සේවයක් පැවතිය යුතුයි කියන විශ්වාසය අදටත් අපට තියෙනවා. අපි ඒ සඳහා උපරිම උත්සාහ දරන්න ඕන. කළමනාකාරීත්වයේ තියෙන අඩුපාඩු මකා දාලා පුළුවන් නම් දක්ෂ කළමනාකාරීත්වයක් පත් කරලා රජයේ ගුවන් සේවයක් පවත්වාගෙන යන්නේක රජයේ යටතේ හොඳ සංචාරක කර්මාන්තයක් දියුණු කරන්න විදේශ විනිමය ගෙනීම සඳහා අපට වැදගත් වෙනවා. ඒක අපි විශ්වාස කරනවා. ඒක අපේ මතය. නමුත් අපි විශ්වාස කරනවා දැන් ඉන්න ආණ්ඩු හිටපු ආණ්ඩු එක්සත් ජාතික පක්ෂයේ විශේෂයෙන්ම ගුවන් සේවය විකිණීම සඳහා තමයි කටයුතු කරන්නේ. අද සමගි ජන බලවේගයේ ඉන්න ආර්ථික උපදේශක ඉරාන් වික්‍රමරත්න රාජ්‍ය අමාත්‍යවරයා හැටියට ඔහු කිව්වේ රුපියලකට හරි මේක ගන්න ඉන්න කියලා කාට හරි. ඔවුන් තමයි යෝජනා කළේ ණය ප්‍රංගුව පාඩුව භාණ්ඩාගාරයට බාරගෙන මේක අලෙවි කරන්න. එහෙනම් ඔවුන්ගේ ආර්ථික ප්‍රතිපත්තිය ඒක වෙන්න පුළුවන්. අපේ ආර්ථික ප්‍රතිපත්තිය ඒක නෙමෙයි. අපි අදටත් උත්සාහ කරනවා අවසාන පැය දක්වා අපි උත්සාහ කරනවා ශ්‍රී ලංකන් ගුවන් සේවය රාජ්‍ය සේවයේ ගුවන් සේවයක් හැටියට රාජ්‍ය ව්‍යාපාරයක් හැටියට දියුණු කරන්න පුළුවන් අවස්ථාවක් තියෙනවද කියලා උත්සාහ කරන්න. ඒක අපේ ප්‍රතිපත්තිය. ඒ වගේම ඔබ දන්නවා දැනට යෝජනා කරලා තියෙන රක්ෂණ සංස්ථාව ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථාව විකිණීම සඳහා අපි විශ්වාස කරනවා ශ්‍රී ලංකා රක්ෂණ සංස්ථාව දැනටත් ලාභ ලබන ආයතනයක් තරඟකාරී පෞද්ගලික ආයතනත් එක්ක වේගවත් තරඟයක් දෙනවා කිසි ප්‍රශ්නයක් නැතුව. ඒතර දැන් පෞද්ගලීකරණය කරත් මේ රක්ෂණ සේවයේ මීට වඩා මොකක්ද අලුතින් ඇති කරන වෙනස? එකම දේ තමයි මුදල් ටිකක් ගේන එක. මුදල් ටිකක් රට ඇතුළට ගේන එක. ඒ ඇරෙන්න වෙන දෙයක් වෙන්නේ නැහැ. හැබැයි සම්පූර්ණ අයිතියම රාජ්‍ය අයිතියම විකිණීමට ලක් කරනවා. ඒක වැරදි. අනික මේ ආණ්ඩුවට ඒ සඳහා ජනවරමක් නැහැ. සහ ඉදිරි කාලය කියන්නේ එහෙම විකිණීමේ ක්‍රියාවලියකට යන්න ඕන කාලයක් නෙමෙයි. මොකද නැවත ජනතාව ජනවරමක් උරගා බලන කාලයක් ජනාධිපතිවරණයක් ඇවිල්ලා තියෙන නිසා. ලිට්‍රෝ ගෑස් සමාගම ආණ්ඩුවට ආණ්ඩුවේම භාණ්ඩාගාරය මම ඔබට ඉදිරිපත් කරනවා 2024 3 වෙනි මාසේ 11 වෙනිදා රාජ්‍ය ව්‍යාපාර දෙපාර්තමේන්තුවේ අධ්‍යක්ෂ ජෙනරාල් අතුල කුමාර ලියනවා මේ SOEs යුනිට් එකට රිස්ට්‍රක්චරින් යුනිට් එකට රාජ්‍ය ව්‍යාපාර ප්‍රතිව්‍යුහ කරන ඒකකයට ලියනවා හි අධ්‍යක්ෂ ජෙනරාල් වලට ලියනවා 2025 ජනවාරි දක්වා මේ ලිට්‍රෝ ගෑස් රිස්ට්‍රක්චරින් ප්‍රෝග්‍රෑම් එක නවත්තන්න කියලා. ඒක කියනවා ඉතා පැහැදිලිව it has come to our attention that during the meeting convened on 6 February 2024 a decision was made to defer the restructuring of litro until January 2025. මෙහෙම තියෙද්දි ලිඛිතව උපදෙස් දීලා තියෙදි තමයි අදටත් ලිට්‍රෝ ගෑස් සමාගම පෞද්ගලීකරණය කිරීමේ වැඩ පිළිවෙල දිගටම කරගෙන යන්නේ. මොකද්ද ජනවරම? භාණ්ඩාගාරයේ මුදල් අමාත්‍යාංශයේම මුදල් හා ආර්ථික ස්ථායීකරණ හා ජාතික ප්‍රතිපත්ති අමාත්‍යාංශයේම අධ්‍යක්ෂක ජෙනරාල්වරයා කියද්දි මේක 2025 ජනවාරි දක්වා කල් දාන්න තාමත් කටයුතු කරමින් යනවා. තාමත් ගන්න පුළුවන් කෙනෙක් හොයනවා. එතකොට දැනටත් ආණ්ඩුවේ කැපැත්තකින් ගෑස් වල මිල අඩු කරන්න පුළුවන් කියලා කියද්දි ලිට්‍රෝ ගෑස් සමාගමේ සභාපතිවරයාම බිලියන ගාණක් භාණ්ඩාගාරයට අපි ගිය අවුරුද්දේ දුන්නයි කියලා කියද්දි හැබැයි විකිණීමේ ක්‍රියාවලියක් තියෙනවා. අපි කියන්නේ පෞද්ගලික ගෑස් සමාගම් තියෙන්න පුළුවන්. හැබැයි රජයේ සුබ සාධනය දෙන්න ජනතාවට අත්‍යවශ්‍ය සේවාවක් සපයන්න. ගෑස් කියන්නේ ජනතාවගේ අත්‍යවශ්‍ය අවශ්‍යතාවයක්. ඒ සඳහා රජයේ ආයතනයක් තිබ්බට වරදක් නැහැ. ලාභ ලබන ආයතනයක් දැනට තියෙද්දි ඒක විකිණීමේ ඇති තර්කානුකූල හේතුව මොකක්ද? ඒක තමයි අපි අහන්නේ. ඊළඟට ඒ වගේම තමයි ටෙලිකොම් ආයතන. ටෙලිකොම් ආයතනේ මොකටද විකුණන්නේ? මේ ආණ්ඩුව වල ප්‍රතිපත්ති අනුව එක්සත් ජාතික පක්ෂ ප්‍රතිපත්ති අනුව සමගි ජන බලවේගයේ ප්‍රතිපත්ති අනුව පොදු ජන පෙරමුණේ ප්‍රතිපත්ති අනුව ඔවුන් විශ්වාස කරනවා නම් ටෙලිෆෝන් වැඩිපුර පාවිච්චි කරන්න. ටෙලිකොම් එක විකුණලා ටෙලිෆෝන් ගේන්න හදනවා නම් විකුණන්නේ කවුන්ටර් ප්‍රතිපත්ති වෙන්න පුළුවන්. හැබැයි අපේ ප්‍රතිපත්ති ඒක නෙමෙයි. අපිට ටෙලිකොමියුනිකේෂන් එක අවශ්‍ය වෙන්නේ IT තාක්ෂණය ප්‍රවර්ධනය කරන්න. තවත් ටෙලිෆෝන් බෙදන ආයතනයක් අවශ්‍ය නැහැ ලංකාවට.
ඒ සඳහා පෞද්ගලික ආයතන තියෙනවා. එතකොට අපිට අවශ්‍ය වෙන්නේ ටෙලිකොමියුනිකේෂන් තත්වය. මේ තාක්ෂණය, IT තාක්ෂණය ලෝකේ අපි විශ්වාස කරනවා. අදටත් IT තාක්ෂණය ලංකාවේ විදේශ විනිමය උපයන, ඒ වගේම ලංකාව ජාත්‍යන්තරේ ස්ථානගත කරන්න පුළුවන්. අපේ තරුණ පරම්පරාවේ දැනුම අනුව නව ස්ථානකට ලෝකෙ ගෙනියන්න පුළුවන්. ඒ සඳහා රාජ්‍ය IT යටතේ ටෙලිකොම් ආයතන තියෙන්න ඕනේ. තිබිය යුතුයි. පෞද්ගලික අංශය සමග තරඟ කරන්නත්, ඒ වගේම ලෝකයට IT තාක්ෂණය අපේ අනන්‍යතාවයක් සහිත ඉදිරිපත් කරන්නත් මේ සංඛ්‍යාත අයිතිය ශ්‍රී ලංකා රජය යටතේ තියෙන්න ඕනේ. ඒක අපේ ප්‍රතිපත්තිය. ඒක ජාතික ජනබලවේගයේ මේ රටේ ජනතාවගෙන් ජනවරමක් ඉල්ලනවා. ඉදිරි ජනාධිපතිවරණයේදී අපට ශ්‍රී ලංකා රජයේ යටතේ අයිතිය තියාගෙන ටෙලිකොමියුනිකේෂන් මේ පද්ධතිය තව බිලියන ගානක විදේශ විනිමය හොයන, ලෝකයට සොෆ්ට්වෙයාර් තාක්ෂණය ගෙනියන, ඒ හැකියාව දිනු කරන ආයතනයක් බවට තියාගන්න. අනික ජාතික ආරක්ෂාව පැත්තෙන් ගත්තොත්, ජාතික ආරක්ෂාව පැත්තෙන් ගත්තොත් ඔබ කවුරුත් දන්නවා ශ්‍රී ලංකා රජය යටතේ ටෙලිකොම් ආයතන තියෙන්න ඕන. පහුගිය යුද්ධ කාලේ අපි දන්නවා ඒ යුද්ධ කාලේ ජාතික ආරක්ෂාව පිළිබඳ ක්‍රියාමාර්ග ගනිද්දී විශාල වශයෙන් වැදගත් වුණා ටෙලිකොම් ආයතනයේ ක්‍රියාකාරීත්වය. ඒ විතරක් නෙමෙයි, ටෙලිකොම් ආයතනයේ හිටපු සභාපතිවරයා රොහාන් ෆෙර්නාන්දෝ මහත්තයා ඇතුළු අධ්‍යක්ෂක මණ්ඩලයේ 2024 පෙබරවාරි 26 වෙනිදා භාණ්ඩාගාර ලේකම්වරයාට ලියනවා. ඒකෙදි ඉතා පැහැදිලිව වුන් පෙන්නනවා අවුරුදු 10ක ලාභදායී තත්ත්වය. ටෙලිකොම් ආයතනයේ පාඩු ලබන ආයතනයක් නෙමෙයි. 2022 වාර්ෂික වාර්තාව අනුව ගත්තොත් ආදායම තියෙන බිලියන 107ක්. බදු වලට පෙර ලාභයේ තියෙන බිලියන 10ක්. බදු ගෙවල රජයට බිලියන 5ක්. ලාභයේ තිබුණා බිලියන 4.7ක්. මිලියන 4765ක් ලාභ තිබුණා. රජයට බිලියන 5ක බදු ගෙවලා. ඉතින් ටෙලිකොම් ආයතනය එක පැත්තකින් රජයට බදු ගෙවලා තියෙනවා. අනිත් පැත්තෙන් විශාල වත්කම් ප්‍රමාණයක් තියෙනවා. අනිත් පැත්තෙන් ජාතික සම්පතක් බහැටියට තියෙනවා. ඉතින් එහෙම දෙයදී ඇයි මොකටද විකුණන්නේ? එකක් විකුණන එක වැරදි. දෙක මේ මොහොත විශේෂයෙන් ආණ්ඩුවට ජනවරමක් නැහැ. රනිල් වික්‍රමසිංහට ජනවරමක් නැහැ. මේ ආණ්ඩුවට ජනවරමක් නැහැ මේ ආයතන විකුණන්න. මම මේ උදාහරණ ගත්තේ කිහිපයක් විතරයි. සමහර ආයතන ගැන අපිට හිතන්න වෙයි. හැබැයි ඒ අපිට හිතන්න වෙන්නේ ජනවරමට අනුව. ඒවා තවදුරටත් රජයේ කාර්යභාරයේ කොටසක් හැටියට තියෙනවද? නැත්නම් පෞද්ගලික අංශ ඒකාබද්ධ කරගන්නවද? සමහර ආයතන තියෙන පුළුවන් පෞද්ගලීකරණය කියන්නේ ප්‍රතිව්‍යුහකරණය කියන්නේ දෙකක් හැටියට තේරුම් ගන්න ඕන. ප්‍රතිව්‍යුහකරණයේ තියෙන කළමනාකරණ ගැටලුවක් නම් ඒ කළමනාකරණ ගැටලුවට පිළිතුරු හේම එකක්. ඉතින් විශේෂයෙන්ම අපි අදත් පිළිගන්නවා මේ ආණ්ඩුවට ජනවරමක් නැහැ. විශේෂයෙන් ජනවරම උරගා බලන මැතිවරණයක් කටමුල තියාගෙන අනාගත පරම්පරාවකට වග කියන රාජ්‍ය ආයතන විකුණන්න. රනිල් වික්‍රමසිංහගේ ආර්ථික උපදේශකයෝ කියනවා නම් මේ නිසා ආයෝජකයෝ බය වෙයි කියලා. අපි කියන්නේ ආයෝජකයෝ නෙමෙයි බය වෙන්න ඕන. ඕගොල්ලෝ මේ ආයතන කුණු කොල්ලේට විකුණලා කොමිස් හොයන්න බලාගෙන ඉන්න, තුට්ටු දෙකට විකුණන්න බලාගෙන ඉන්න මේ ජනවරම උරගා බලන මොහොතේ ජනතාව ඕගොල්ලෝ ලෑස්ති වෙනවා නම් තවදුරටත් මේ ආයතනත් එක්ක සෙල්ලම් කරන්න බය වෙන්න ඕන ඕගොල්ලෝ. මොකද අපි විශ්වාස කරනවා මේ රටේ ජනතාව ඉදිරි ජනාධිපතිවරණයේදී ජනවරමෙන් ඔබට උත්තර දෙනවා. ඒ නිසා ඔබයි බිය විය යුත්තේ. ආයෝජක නෙමෙයි. අපි කැමති හර්ෂණිතා පැහැදිලි වූ ආකාරයට විනිවිද භාවයක් පෙනෙන, ඒ වගේම මූල්‍ය ශක්තියක් හදන, රටේ ආර්ථිකයට දායක වෙන, විදේශ විනිමය සම්පාදනය කරන, අපට කිසිදු ආකාරයේ කොමිස් ඉල්ලීමකින් තොරව රාජ්‍ය නිලධාරීන්ට හෝ රාජ්‍ය දේශපාලනට හෝ දේශපාලඥයින්ට හෝ මැදිහත් වීමකින් තොරව මේ නවීන තාක්ෂණ යටතේ ආයෝජකයෙක් කැඳවන්න. මේ නවීන තාක්ෂණ ලෝකයේ ආයෝජකයෝ සල්ලි මලු අරගෙන ඇවිල්ලා හිල්ටන් එකේ මේ ඔබරෝයි එකේ එහෙම නැත්නම් චැංගිලා එකේ ඉන්න ඕනේ නැහැ. අර හිටපු ජනාධිපතිවරයාගේ නිලධාරීන් වගේ කොමිස් කුට්ටි දීලා හිර යන්න ඕනේ නැහැ. අපේ ආණ්ඩුවක නිලධාරී කොමිස් අරගෙන. ඒ නිසා අපි තා පැහැදිලිව කියන්නේ මේ රටට ආයෝජකයෝ එන්නේ නැත්තේ මේ සංකීර්ණ ලිපි ගණන් ක්‍රියාවලිය වගේම මේ ප්‍රමාදයේ වගේම මේ දූෂිත ක්‍රමයේ විසින්. ඒ දූෂිත ක්‍රමයේ විසින් තමයි ආයෝජකයෝ බිය කරලා තියෙන්නේ. අපි නෙමෙයි. අපේ ප්‍රකාශකට ආයෝජකයෝ බය වෙන්න ඕනේ නැහැ. කවුරු හරි කියනවා නම් ඒ නිසා රටේ ආයෝජනවල දුර්වලතාවයක් ඇති වෙනවා කියලා නෑ. ඇති වෙන්නේ මේ කුණු කොල්ලේට විකුණන ක්‍රියාවලිය. අපි ඒක වකින් බාර ගන්නවා. මේ කුණු කොල්ලේට විකුණන රටේ ජාතික සම්පත් විකිණීමට දරන උත්සාහය පරාජය කරන්න තමයි අපි මේ කතාව කියන්නේ. ඒ නිසා මේ ක්‍රියාවලිය අඩපණ වෙනවනම් අපි සතුටු වෙනවා ඇත්තට. අපි සතුටු වෙනවා ඒකට. අපේ වචන වලට ඔබගේ ක්‍රියාවලිය දුර්වල කරන්න පුළුවන් වෙලා තියෙනවා. අපේ ප්‍රකාශකට ඔබගේ මුග්ධ නග්න තිරිසන් ක්‍රියාවලිය මේ රටේ ජනතාවට අනාගත පරම්පරාවකට භුක්ති විඳින දින ආර්ථික සම්පත්
කුණු කොල්ලේට විකුණන ක්‍රියාවලිය දුර්වල කරන්න පුළුවන් වුණා නම් අපි අපේ ආර්ථික කවුන්සිලේ හැටියට ඇත්තටම සතුටු වෙනවා මේ මොහොතේදී. මොකද මේ මොහොතේදී අපි කියන්න ඕන මේ රටේ ජනතාවට මේ විකුණන දේවල් විකුණනට නැවත මිලදී ගන්න, නැවත ලබා ගන්න, නැවත පවර ගන්න තියෙන හැකියාව හරි අඩුයි. දැන් ඔබ බලන්න මහා අඬබෙර ගහලා චීනය කැඳවගෙන හම්බන්තොට වරාය අවුරුදු 99කට වද්දකට දුන්නා. මොකද්ද අපිට ලැබිලා තියෙන්නේ? මොකද්ද අපට අලුතෙන් ලැබිලා තියෙන්නේ? හම්බන්තොට වරාය අපි හදලා ඔක්කොම කරලා රටත් ණය කරලා අදත් ණය ගෙවනවා අපි වරාය වෙනුවෙන්. මොකද රටට ලැබුණේ? දැන් චීනයේ මහා ආර්ථික ධනවතෙක් පෝසතෙක් කියලා විදිහලා අපේ හම්බන්තොට වරාය දිනු කරාද? සංවර්ධනය කරාද? නෑ. අපර වරායක් නැති වුණ එක විතරයි උනේ. ඒක ලෝකයේ උදාහරණයට ගන්නවා. කෙන්යාවේ පාර්ලිමේන්තුවේ උදාහරණයට ගන්නවා. රටක් ණය වෙන ක්‍රමයට හොඳම උදාහරණයක් කියලා ලංකාවේ ආණ්ඩුව රාජපක්ෂ ආණ්ඩුව චීනයට හම්බන්තොට වරාය ලබා දීලා. අපිව හාස්‍යයට ලක් කරන රටක් හැටියට. අපිව රටක් හැටියට හාස්‍යයට ලක් වෙන විතරයි වෙලා තියෙන්නේ. දැන් විශේෂයෙන් අපි ඒක නිසා කියනවා අපේ ආර්ථික ප්‍රතිපත්ති සම්පාදනය වෙන්න ඕනකම තියෙන්නේ Tamange කෙටි කාලින බලය දිහා බලාගෙන නෙමෙයි. රටක පාලකයින්ගේ අවුරුදු 5ක පාලන කාලය දිහා බලාගෙන නෙමෙයි රටක අනාගත પરම්පරාව දිහා බලාගෙන. ඒ නිසා විශේෂයෙන්ම අපිට රටේ ජනතාවටයි මේ කියන්නේ අවධාරණය කරන්නේ මේ රට ඔබේ මේ රට අවුරුදු 5ක පාලනය කරන දේශපාලකින්ගේ නෙමෙයි. ඒ පිල්මාරු කරන දේශපාලකින්ගේ නෙමෙයි ඔබේ. ඒ නිසා අද ඔබට වග කියන්න වෙලා තියෙනවා ඔබ ලබා දුන්නු ඡන්ද වෙනුවෙන්. ඒ නිසා හෙට ඔබට වග කියන්න වෙන්නේ අපට ලබා දෙන රට වෙනුවෙන්. අපි ඔබත් සමග බැඳීමට එකඟයි. බැඳීමට එකඟයි. මහජන වරමක් නැතුව රනිල් වික්‍රමසිංහ ඔහුගේ ගෝල බාලයෝ ටික රාජපක්ෂ කණ්ඩායම මේ කරගෙන යන විකිණීමේ ක්‍රියාවලිය දුර්වල කරන්න ඔබ අපි හැමදෙනාම මහජන මතයක් හැදිය යුතුයි කියලා අපි විශ්වාස කරනවා. ඊළඟට වැදගත්ම දෙයක් තමයි දැනටත් මේ අලුතින් ආයෙත් පටන් ගන්න තියෙනවා මේ විශේෂ වෙළඳ භාණ්ඩ බද්ධ පාවිච්චි කළා රජයට බදු අහිමි කිරීමත් ජනතාවට සහන නැති කිරීමත් ක්‍රියාවලියක් හැටියට. අපි කලිනුත් කියලා තියෙනවා බාර් පර්මිට් එක දෙනවා වගේ දේශපාලන හිතවතුන්ට වාහන පර්මිට් එක දෙනවා වගේ තමන්ගේ මිත්‍රයින්ට වෙළඳ ගජමිතුරන්ට වාසි සල්සන ක්‍රමයක් තමයි මේ විශේෂ වෙළඳ භාණ්ඩ බද්ධ. මොකද අත්‍යවශ්‍ය ආහාර භාණ්ඩ වලට මේ බද්ධ පනවලා තියෙනවා. ඒක පැනවීමේ බලාපොරොත්තුව තියෙන දේශීය ගොවියා, දේශීය කර්මාන්තකරුවා, විශේෂයෙන් දේශීය කුෂිකාර්මික පද්ධතිය ආරක්ෂා කිරීම කියලා නාමිකව සඳහන් කරලා ඇත්තටම කරන්නේ ඒක අනිත් පැත්ත. දැන් අලුත්ම දේ තමයි ඊයේ පෙරේදා නිමාඩු දවසුත් අල්ලලා දවස් 5කට හාල් සඳහා ආනයනික හාල් සඳහා පනවලා තිබිච්ච රුපියල් 65ක විශේෂ වෙළඳ භාණ්ඩ බද්ධ රුපියලට අඩු කරා. මේ විශේෂ වෙළඳ භාණ්ඩ බද්ධ අඩු කිරීමේ ගැසට් එක රනිල් වික්‍රමසිංහ නමින් 2024 මාර්තු 25 වෙනිදා ගහනවා. මේ තියෙන එක මේ ගැසට් එක බලපවත්වන්නේ 27 වෙනිදා ඉඳලා 4 වෙනිදා දක්වා අප්‍රේල් 3 වෙනිදා දක්වා. ඒ කියන්නේ හෙට දක්වා බලපවත්වන්නේ 27 ඉඳලා ගහන්නේ. එතකොට මේ කාලය ඇතුලේ තියෙනවා මහා සිකුරාදාව තියෙනවා සෙනසුරාදා දිරිදව තියෙනවා. ඒතර මේක ක්‍රියාත්මක වුණේ දවස් 4යි හරියටම ගත්තා. ඊයේ පෙරේදා දවස් 2 ඇතුළත කන්ටේනර් 10ක් වරායෙන් නිදහස් කරලා තියෙනවා. ඒ නිදහස් කරපු නිසා ආණ්ඩුවට රටට අහිමි වෙන බදු ආදායම රුපියල් 1 කෝටි 60 ලක්ෂයක්. කිලෝ 2,50,000ක් මගේ අවබෝධයට අනුව නිදහස් කරගෙන තියෙනවා. එතකොට ආණ්ඩුවට ලැබුණ ආදායම රුපියල් ගානේ රුපියල් 2,50,000ක් විතරයි. හැබැයි ආණ්ඩුවට අහිමි වෙච්ච ප්‍රමාණය රුපියල් 1 කෝටි 60 ලක්ෂයක්. ඉතින් මේ දැනට අදත් හෙටත් තව නිදහස් කිරීම කරන්න පුළුවන්කම තියෙනවා. වෙළඳ ඇමතිවරයා කියන මේ හාල් ටිකක් තියෙනවා වරාය ඉඩ හදා ගන්න මේ හාල් චුට්ට අයින් කර ගන්නවා කියලා. හැබැයි හාල් චුට්ට දැනටමත් කිලෝ 2,50,000. ප්‍රශ්නේ තියෙන්නේ මේකයි. ඒක නිසා හාල් වල මිලාඩු වෙන්නෙත් නැහැ. රටට අහිමි වෙන මේ බදු ආදායම අහිමි වීම නතර වෙන්නෙත් නැහැ. ඉතින් එහෙනම් මොකටද මේක කරන්නේ? මේ හාල් චුට්ට අයින් කර ගන්නකොට අර කලින් තිබිච්ච බද්දරම අයින් කරන් තිබ්බනේ. දැන් සුදු ලුණු වලින් උත් කරේ මේක. සීනි බදු වංචාවෙත් සිද්ධ වෙන්නේ මේක. බිත්තර වලින් වෙන්නේත් මේක. දැන් ඇත්තටම බිත්තර වලට මේ රට අහිමි කරගන්න බද්ද ඉන්දියාවෙන් බිත්තර ගෙනල්ලා රට අහිමි කරගන්න බද්ද බඩිරිඟු වලට දුන්නා නම් එහෙම. බඩිරිඟු ගොවින්ට දුන්නා නම් එහෙම. බඩිරිඟු ගෙන්නන්න දුන්නා නම් එහෙම කුකුල් කෑම හදලා ලංකාවේ බිත්තර කර්මාන්තය දිනු ගන්න තිබුණා. මේ නැති දැන් අදට අහිමි වෙලා තියෙන බදු ටික එකතු කරලා ගණන් හැදුවොත් එහෙම මේ ඒ බදු වලින් වෙනම කුකුල් කෑම ෆැක්ටරියක් දාන්න තිබුණා.
ඉතින් මේ කරන්නේ ඇත්තටම ඇමතිවරු සහ ඒ අදාළ ව්‍යාපාරවල ඉන්න කිහිප දෙනෙක් එකතු වෙලා හදාගන්න මේ මොහොතට හදාගන්න ක්‍රමයක්. ඉතින් සෞඛ්‍ය ඇමති බෙහෙත් වලින් වංචා කරනවා, වෙළඳ ඇමති බදු වලින් වංචා කරනවා. වෙනසක් නැහැ. සෞඛ්‍ය ඇමති වෙනස තියෙන සෞඛ්‍ය ඇමති ඔප් වෙලා හිරේ ඉන්න හදන එක. හිරේ ඉන්න එක. දැන් වෙළඳ ඇමතිලත් හරිනම් හිරේ ඉන්න ඕන. මේ ගහන ගැහිලි වලට. මේක තමයි ඇත්ත தත්ත්වේ. ඉතින් Tamanට අමාත්‍යාංශයේ තියෙන හැමෝම කරන්නේ මොකද්ද? තමන්ට පුළුවන් හැටියට ඒ අමාත්‍යාංශ වලින් ගැහිලි ගහන එක. ඉතින් අපි රටේ ජනතාවට කියන්නේ මෙන්න මේක නතර කරන්න ඕන. මොන ලස්සන වදන් වලින් ආර්ථික ප්‍රතිපත්ති තිබුණත් වැඩක් නැහැ. ඒ ආර්ථික ප්‍රතිපත්ති ක්‍රියාවට නගන ක්‍රමවේදය යාන්ත්‍රණයේ අන්ත දූෂිත නම්. ඒ නිසා තමයි අපි නැවත නැවතත් අවධාරණය කරන්නේ දූෂිත මේ ක්‍රමයේ වෙනස් කරන්න නැතුව මොන සුන්දර යාන්ත්‍රණයක් හැදුවත් වැඩක් වෙන්නේ නැහැ. මොන ප්‍රතිපත්ති හොඳට තිබුණත් වැඩක් වෙන්නේ නැහැ. දැන් හුඟක් අපි මේක කියනකොට බොහෝ දෙනෙකුට රිදිලා තියෙනවා. විපක්ෂයයටත් රිදිලා තියෙනවා, ආණ්ඩුවේ ඉන්න අයටත් රිදිලා තියෙනවා, හවුලේ ඉන්න අයටත් රිදිලා තියෙනවා. ඒගොල්ලෝ කියනවා හොරකම් නතර කරන්න කතා කරාට හොරකම් නතර කරන එක ලේසිත් නෑ. හොරකම් නතර කරලා විතරක් රට හදන්න බෑ. අපි හැමදාමත් කියනවා අපිත් පිළිගන්නවා හොරකම් හදලා විතරක් රට හදන්න බෑ තමයි. හැබැයි හොරකම් නතර නොකර අවම නොකර හදන එක ගැන හිතන්නත් බෑ. මොකද අපේ රට අවුරුදු 76ක් තිස්සේ කඩා වැටලා තියෙන්නේ වෙන මොකක්වත් නෙමෙයි. ප්‍රධාන හේතුව මේ අන්ත දූෂිත දේශපාලන ක්‍රමය. වගවීමක් නැති ජනතාවට කොකා පෙන්නන, ජනතාව බය කරගෙන ඉන්න, ජනතාවට ඉහළින් ඉඳගෙන ජනතාවගේ මුදලින් බදු මුදල් වලින් යැපෙන වැජබෙන මේ දූෂිත දේශපාලන ක්‍රමය. ඒ නිසා මෙන්න මේ පිළිබඳව අපේ මේ තර්කය තියෙන්නේ. අපේ මේ සාධාරණ තර්කය තියෙන්නේ මේ පිළිබඳව. ඉතින් අපි විශේෂයෙන් අවධාරණය කරනවා මෙන්න මේ කාරණාව. ඊළඟට වැදගත් දෙයක් තියෙනවා. දැන් අපි දැක්කා සමගි ජන බලවේගයේ බොහෝ മന്ത്രിවරු, නලින් බණ්ඩාර മന്ത്രിවරයා, හර්ෂ සිල්ලා മന്ത്രിවරයා අතුරු බොහෝ දෙනෙක් මේ අපේ ආර්ථික කවුන්සිලයේ එක්ක විවාදයකට එන්න අපට ආරාධනා කරනවා. අපේ ආර්ථික ප්‍රතිපත්ති ගැන අපි තාම සන්තෝෂයි. මොකද අපි ඒක ආරාධනා පිළිගන්නවා. හේතුව අපේ රටේ දේශපාලනයේ තියෙන උණු ගුණාත්මක භාවය රැකෙන්න නම් එවැනි පක්ෂ අතරේ සහ ප්‍රතිපත්තිමය සංවාදයක් විවාදයක් තියෙන්න ඕන. ඒක න කිසි ගැටලුවක් නැහැ. හැබැයි දැන් මේ අපිට පෙළ ගැහිලා තියෙන්නේ ජනාධිපතිවරණේ. අපේ රටේ ජනතාව ජනාධිපතිවරණයට ඉදිරිපත් වෙන නායකයෙක් තෝරගන්න මැතිවරණේ. එතකොට අපි ඇත්තටම මේ විවාදයේ වඩා සාර්ථක වෙන්න නම්, වඩා ප්‍රතිඵලදායක වෙන්න නම් අපි යෝජනා කරනවා යයට තැන් තැන් වල මාධ්‍යවල කියවන්නේ නැතුව ලිඛිතව අපට ආරාධනාවක් කරන්න, ලිඛිතව අපිට එවන්න. අපි කැමති ඔබේ නායකයාත් එක්කම සජිත් ප්‍රේමදාස නායකයාත් එක්ක මේ විවාදය කරන්න. අපේ නායක අනුර දිසානායක සහෝදරයා සදා සූදානම්. මොකද ජනාධිපතිවරණයට ඉදිරිපත් වෙන්නේ නායකයින් නම් ඒ නායකින්ගේ ප්‍රතිපත්තිය, ආර්ථික ප්‍රතිපත්තිය, ඒ නායකින්ගෙම වගවීමක් සහිතව රටේ ජනතාව දැනගන්න එක තමයි වැදගත් වෙන්නේ. ඒකට හේතුව තියෙන්නේ විශේෂයෙන්ම ඔය අපිට විවාදයට ආරාධනා කරන කට්ටිය කලින් කලට තනින් තන ඉන්නේ. හර්ෂ සිල්ලා, එරාන් වික්‍රමරත්න, කබීර් හෂිම්, මීට කලින් එක්සත් ජාතික පක්ෂයේ රනිල් වික්‍රමසිංහ ආර්ථික උපදේශකයෝ. ඒගොල්ලෝ අද සජිත් ප්‍රේමදාසගේ ආර්ථික උපදේශකයෝ. සමහරට ජනාධිපතිවරණ කිට්ටු වෙනකොට තව තැනක ඉන්න පුළුවන්. ආයි රනිල් වික්‍රමසිංහ ළඟ ඉන්නත් පුළුවන්. ඉතින් ඒකින්ද වඩා වැදගත් දේ තමයි ආර්ථිකයේ පිළිබඳ සංවාදය දැන් කරනවා නම් වැදගත් වෙන්නේ සජිත් ප්‍රේමදාස සහ අපේ පක්ෂයේ අනුර දිසානායක සහෝදරත් එක්ක කෙරෙන එක. සජිත් ප්‍රේමදාස මහත්තයට ඒක කරගන්න බැරි නම් ඔහු කැමති නැත්නම් අපට ලිඛිතව දැනුම් දෙන්න. අපි ඊට පස්සේ කතා කරමු කොහොමද ඒක කරන්නේ, කාත් එක්කද කරන්නේ කියලා. මොකද මේ රට දැනගන්න ඕන ඊට රට බලයට එන්නේ බලාපොරොත්තු වෙන නායකින්ගේ ප්‍රතිපත්තිය, නායකින්ගේ කටහඬින්ම දැනගන්න එක. ඒක තමයි වඩාත්ම ස්ථිරසාර වෙන්නේ. දැන් අපේ යෝජනාව තියෙන්නේ නලින් බණ්ඩාර മന്ത്രിවරයාටත්, හර්ෂ සිල්ලටත්, අනිත් හැමෝටම වාදය ලෑස්ති කරන්න, තන වෙන් කරගමු, දිනේ වෙන් කරගමු, නාලිකාව වෙන් කරගමු. ඒ සඳහා හොඳම සජිත් ප්‍රේමදාස සහ අනුර දිසානායක අතරෙම ඒක සිද්ධ වෙනවා නම් ඉතින් අපි යෝජනා කරනවා ඒකට සජිත් ප්‍රේමදාස මහත්තයා අකමැති නම්, බැරි නම් අපට කියන්න. අපි ඊළඟට මොකද කරන්න කියලා ඊළඟට සාකච්ඡා කරන්න පුළුවන්. මොකද මේ කාරණාවත් අවධාරණය ගන්න වෙන්නේ තනින් තන මේ ගැන වැඩිපුර සාකච්ඡාවක් මේ දිනවල තියෙන නිසා. ඉතින් මේ කාරණා ටික තමයි අපිට විශේෂයෙන් මතු කරන්න බලාපොරොත්තු වෙන්නේ අද දිනේදී. මීට අමතරව ඔබට තියෙන කරුණු තියෙනවා නම් කරුණාකරලා ඉදිරිපත් කරන්න කියලා යෝජනා කරනවා. විශේෂ කාරණා නැතුවයි එහෙනම් බොහොම ස්තුතියි මාත් සාකච්ඡාවට පැමිණි හැමෝටම.